ලෝකයේ ලස්සනම රටක් තමයි නව ශ්‍රීලන්තය. නිරතදිග පැසිෆික් සාගරයේ තියෙන ස්වෛරී දූපත් රාජ්‍යයක් තමයි නව ශ්‍රීලන්තය කියන්නේ. ඉතින් අද අපි ඔබට කියන්න යන නව ශ්‍රීලන්තය පිළිබඳව අමුතුම දේවල් කිහිපයක් පිළිබඳවයි. නව ශ්‍රීලන්තය කියන්නේ ඉතාමත් අඩු ජනගහනයක් සහිත රටක්. නව ශ්‍රීලන්තයේ ජනගහනය මිලියන 4.47ක් පමණ වෙනවා. නව ශ්‍රීලන්ත ජනගහනයෙන් මිනිසුන් සිටින්නේ 5%ක් පමණයි. ඉතිරි සියල්ලම සතුන්. නව ශ්‍රීලන්තයේ මිනිස් ජනගහනයට වඩා බැටළුවන් ප්‍රමාණය වැඩි. මේ අනුව නව ශ්‍රීලන්තයේ සෑම මිනිසෙක්ටම බැටළුවන් 6 දෙනෙක් පමණ සිටින බව සඳහන් වෙනවා. නමුත් බැටළුවන් වැඩිපුර සිටින නව ශ්‍රීලන්තයේ දකුණු දූපතේ වන අතර මිනිස් ජනගහනයෙන් වැඩි පිරිසක් සිටින නව ශ්‍රීලන්තයේ උතුරු දූපතේ. නව ශ්‍රීලන්තයේ නිල භාෂා තුනක් තියෙනවා. ඒ ඉංග්‍රීසි, මාඕරි සහ නව ශ්‍රීලන්ත සංඥා භාෂාව ලෙසයි. ඒ වගේම ජාතික ගී දෙකක් තියෙන ලෝකයේ එකම රට වෙන්නෙත් නව ශ්‍රීලන්තය. 2013 වසරේ සිට නව ශ්‍රීලන්තය තුළ සමලිංගික විවාහ නීතිගත කරලා තියෙනවා. නව ශ්‍රීලන්තයේ ගිස්බෝන් ගුවන්තොටුපලේ ධාවනපතේ මැදින් දුම්රිය මාර්ග තියෙනවා. ඒ වගේම තමයි නව ශ්‍රීලන්තයේ සිටින සියලුම සිරකරුවන්ගෙන් 94%ක්ම පිරිමින්. මහසිකුරාදා දිනය, පාස්කුවිරිදා දිනය සහ නත්තල් දිනය යන දිනවලදී නව ශ්‍රීලන්තයේ සියලුම රූපවාහිනී වෙළඳ දැන්වීම් තහනම් කරලා තියෙනවා. ඒ වගේම ඔලිම්පික් රන් පදක්කම් විශාල ප්‍රමාණයක් නව ශ්‍රීලන්තයට හිමි වෙලා තියෙනවා. නව ශ්‍රීලන්තයේ සබාදහමට ආදරය කරන අයගේ නවාතන් පළක් වගේ. නව ශ්‍රීලන්තයේ ජීවත් වෙන මිනිසුන් සබාදහම ගැන හිතලා තමයි වැඩ කරන්නේ. දූෂණ සංජානන දර්ශකයට අනුව නව ශ්‍රීලන්තය තමයි ලෝකයේ අඩුම දූෂිත රට බවට පත් වෙලා තියෙන්නේ. නව ශ්‍රීලන්තය තුළ න්‍යෂ්ටික බලාගාර දකින්න ලැබෙන්නේ නැහැ. නව ශ්‍රීලන්තයේ නෙල්සන් ලේක්ස් නම් ජාතික වනෝද්‍යානයේ බ්ලූ ලේක්හි තමයි ලෝකයේ වඩාත්ම පිරිසිදු ජලය තියෙන්නේ. මේ විලේ මීටර 80ක් පමණ ගැඹුරට වෙනතෙක් පැහැදිලිව බලා ගන්න පුළුවන්. නව ශ්‍රීලන්තයේ අලංකාර කඳු සහ සුන්දර වෙරළ තීර වලින් පරිපූර්ණ රටක්. නව ශ්‍රීලන්තයේ කිසිම ප්‍රදේශයක් මුහුදේ ඉඳන් කිලෝමීටර 128කට වඩා දුර වැඩි වෙන්නේ නැහැ. ලෝකයේ නවවන දිගම වෙරළ තීරයේ පිහිටලා තියෙන්නේ නව ශ්‍රීලන්තයේ. මේ වෙරළ තීරයේ දිග කිලෝමීටර 15134ක් පමණ වෙනවා. නව ශ්‍රීලන්තයේ භූමි ප්‍රමාණයෙන් 3/1කට වඩා වැඩි ප්‍රමාණයක් සබාදහමේ සංචිත වලින් ආරක්ෂා වෙලා තියෙනවා. ඒ වගේම අතීතයේදී ඉතාමත් විශාල යෝධ මෝවා පක්ෂීන්ගේ වාසභවන වෙලා තිබුණෙත් නව ශ්‍රීලන්තය. මොවුන් මේ වන විට නම් වඳවේගීය පක්ෂි විශේෂයක්. වර්ෂ 1500 ගණන්වලදී මාඕරි ජනතාව විසින් දඩයම් කරන විට මේ පක්ෂීන් වඳ වී ගියා. ඔවුන් මීටර 3.6ක් පමණ උසවන අතර බර කිලෝග්‍රෑම් 230ක් පමණ වුණා. ඒ වගේම ලෝකයේ කුඩාම ඩොල්ෆින් විශේෂය ජීවත් වෙන්නෙත් නව ශ්‍රීලන්තයේ තුලයි. මේ ඩොල්ෆින් විශේෂය හෙක්ටර්ගේ ඩොල්ෆින් ලෙස තමයි හඳුන්වන්නේ. මවුන්ගේ දිග මීටර 1.5ක් පමණ වෙනවා. ඒ වගේම නව ශ්‍රීලන්තයේ තුල ආවේණික හෝ හඳුන්වා දුන් හෝ කිසිම සර්ප විශේෂයක් ජීවත් වෙන්නේ නැහැ. මේ අනුව නව ශ්‍රීලන්තයේ සර්පයන් ගෙන ඒම පවා තහනම් කරලා තියෙනවා. සර්පයන් නිසා නව ශ්‍රීලන්තයේ ජීවත් වන අනෙකුත් දේශීය සතුන්ට තර්ජනයක් වනු ඇතැයි ඔවුන් විශ්වාස කරනවා. ඒ වගේම වෙනත් ඕනම රටකට වඩා පෙන්ගුයින් විශේෂ වැඩි ගණනක් ජීවත් වෙන්නේ නව ශ්‍රීලන්තයේ තුලයි. නව ශ්‍රීලන්තයේ තමයි ලෝකයේ වැඩිම බරකින් යුක්ත කෘමියාගේ නිසිබිම වෙන්නේ. මොවුන්ව වැටා ලෙසින් හඳුන්වනවා. ගේ කුරුල්ලෙකුට වඩා බරක් මොවුන්ට තිබෙන අතර යෝධ කැරපොත්තෙකුගේ පෙනුමක් මොවුන්ට තිබෙනවා. මොවුන්ගේ බර ග්‍රෑම් 70ක් පමණ වෙනවා. නව ශ්‍රීලන්තයට ආවේණික වුණු එකම ශීරපායී සත්ව විශේෂය වෙන්නේ වවුලන්. අනෙකුත් සියලුම ශීරපායීන් මොරිස්වරුන් සහ යුරෝපීයන් විසින් නව ශ්‍රීලන්තයට හඳුන්වා දී තිබෙනවා. ඒ වගේම නව ශ්‍රීලන්තයට ආවේණික වුණු කීනම් පක්ෂියා මෝටරත විනාශ කරනවා. මේ පක්ෂියා මෝටරතවල වින්ස්ක්‍රීන් වයිපර්ස් විනාශ කරනවා. බොහෝ විට ජනෙල් වලින් රබර් තීරු කඩ ආහාරයට ගැනීමත් සිදු කරනවා.
ඒ වගේම අපි හැමෝම දන්න කිවි කියන පක්ෂියාගේ උපන් බිම වෙන්නේ නවසීලන්තය. මේ පක්ෂියා තමයි නවසීලන්ත ගුවන් හමුදාවේ ලාංඡනය වෙන්නේ. ඒ වගේම තමයි නවසීලන්තයේ දිලිසෙන ගුහා විශේෂයක් දකින්න ලැබෙනවා. මේවා නවසීලන්තයේ උතුරු දූපතේ වේ මෝටෝවල තමයි දකින්න ලැබෙන්නේ. නවසීලන්තයේ පමණක් දකින්න ලැබෙන විශේෂිත පණු විශේෂයක් මේ ගුහාවල දිලිසීමට හේතුව වෙනවා. නවසීලන්තයේ වේ මෝටෝහි පිහිටා ඇති ගුහාවල අලංකාර ආලෝකය ලැබෙන්නේ මේ පණුවන්ගේ වලිගෙන්. එය ජෛව විච්ඡේදනය වීමෙන් තමයි මේ දිලිසෙන ආලෝකය ලැබෙන්නේ. එනම් මේ පණුවන් ශ්‍රාවය කරන රසායනික ද්‍රව්‍ය වාතයේ ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කිරීමෙන් තමයි ආලෝකය රිපදවෙන්නේ. නවසීලන්තයේ කාන්තා අයිතිවාසිකම් සඳහා පුරෝගාමී වුණු රටක්. එක්සත් ජනපදය සහ එක්සත් රාජධානිය වැනි රටවල් වලටත් කලින් නවසීලන්තය තමයි කාන්තා අයිතිවාසිකම් වෙනුවෙන් මූලිකත්වය අරගෙන කටයුතු කළේ. 1893 දී නවසීලන්තය සියලුම කාන්තාවන්ට ඡන්දය ප්‍රකාශ කිරීමේ අයිතිය ලබා දුන් ලෝකයේ පළවෙනි රට බවට පත් වුණා. ඒ වගේම තමයි නවසීලන්තයේ කාන්තාවන් ඉහළම තනතුර දරපු ලෝකයේ එකම රට බවටත් පත් වෙලා තියෙනවා. ආණ්ඩුකාර තනතුර, අගමැති තනතුර, නියෝජිත මන්ත්‍රී මණ්ඩල කතානායක තනතුර, අගවිනිසුරු තනතුර ආදී වශයෙන් ඉහළම තනතුර වලට නවසීලන්ත කාන්තාවන් පත් වෙලා තියෙනවා. නවසීලන්තයේ වඩාත්ම ජනප්‍රිය ක්‍රීඩාව වෙන්නේ රග්බි. ඒ වගේම මේ ක්‍රීඩාව නවසීලන්තයේ ජාතික ක්‍රීඩාවක් වෙනවා. මීට අමතරව නවසීලන්තයේ වඩා ජනප්‍රිය දෙවන ක්‍රීඩාව වෙන්නේ ගොල්ෆ් ක්‍රීඩාව. ඒ වගේම අධ්‍යාපන කටයුතු සඳහා යුරේනියම් සහ තෝරියම් යන මූලද්‍රව්‍ය රාත්තල් එක බැගින් ළඟ තබා ගැනීමට නවසීලන්ත උසස් පාසල් සහ විශ්වවිද්‍යාල සිසුන්ට අවසර තියෙනවා. නමුත් මේවා අත්වැරදීමකින් හෝ පුපුරා ගියහොත් ඩොලර් මිලියනයක දඩමුදලක් ගෙවීමටත් සිදු වෙනවා. Lord of the Rings, King Kong, The Piano, Whale Rider වගේ චිත්‍රපට කොටස් වලින් වැඩි ප්‍රමාණයක් නවසීලන්තයේ තමයි රූගත කරලා තියෙන්නේ. ඉතින් කඳුකරයේ විශාල ගුහා පද්ධති, විශාල උනුදිය උල්පත්, සුන්දර වෙරළ තීර, සිසිල් නගර, සැඟපුණු ස්ථාන, අපූරු වනජීවීන්ගෙන් පරිපූර්ණ ඉතාමත් සුන්දර ස්වභාව සෞන්දර්යයකින් පරිපූර්ණ රටක් තමයි නවසීලන්තය කියන්නේ.